සද්ධර්ම ශ්‍රාවක කාරුණික ගුණගරුක බෞද්ධ පින්නතුනි බොහෝම ශ්‍රද්ධාවෙන් යුක්තව මේ පින්වත් පිරිස සදී පැහැදී සූදානම් වෙන්නේ තථාගත ශාන්තිනායක සම්මා සම්බුදුරජාණන් වහන්සේ විසින් දේශනා කොට වදාළ අති උතුම් ශ්‍රී සද්ධර්ම රත්නයෙන් අබමල් රේණුවකටත් වඩා අඩු බොහෝම පුංචි කොටසක් දේශනා කරවගෙන ධර්ම ගෞරවයේ පෙරදරි කරගෙන දේශනාගත ධර්මයේ ශ්‍රවණය කරන්නත් එසේ ධර්ම ශ්‍රවණය කිරීමෙන් ලැබෙන අවවාද අනුශාසනා තම තමන්ගේ ජීවිතවලට එකතු කරගෙන වඩාත් නිවැරදි ඊ타ත්ම ධර්මානුකූල වූ මෙලව ජීවිතයක් සකස් කරගන්නත් එසේ නිවැරදි වූ ජීවිතයක් තුළින් සුගතිගාමී වූ පරලොව ආයති භවයකින් සැනසීමේ උතුම් පරමාර්ථයත් ඇතුවයි මේ සද්ධර්ම ශ්‍රවණය කරන්න සූදානම් වෙන්නේ. පින්නතුනි බුදුරජාණන් වහන්සේ විසින් සොයා අවබෝධ කරගෙන දේශනා කොට වදාළ ඒ පරම ගම්බීර වූ ශ්‍රී සද්ධර්මය තමන් ශ්‍රවණය කිරීමත් මහත්ඵල මහානිසංසදායකයි. බොහෝ දිනාට යහපත සලසවමින් බොහෝ දිනාට සද්ධර්ම ශ්‍රවණය කරන්න අවස්ථාව උදා කර දෙමින් සද්ධර්මයේ දානය කිරීම මේ ලෝක ධාතුවේ ඇති ඉහළම දානයේ හැටියට භාග්‍යවතුන් වහන්සේ දේශනා කළේ. සද්ධර්ම ශ්‍රවණානිසංසයන් දානානිසංසයන් නිතර නිතර සද්ධර්ම ශ්‍රවණය කරන මේ පිරිස බොහොම හොඳට අහලා දන්න පිරිසක්. නමුත් මේ ශ්‍රේෂ්ඨ වූ සද්ධර්ම දාණය අපි තනියම භුක්ති විඳිනවා නෙවෙයි ලංකා වාසී ලෝක වාසී සියලුම දෙනාට යහපතක්ම සිදු කරවීමේ උතුම් පරමාර්ථයේ ඇතුව බෞද්ධ රූපවාහිනී මාධ්‍යයෙන් ලෝකය පුරා විසිරුවා හරින්නත් කටයුතු සංවිධානය කරමින් විශාල වශයෙන් සද්ධර්ම දානමය පින්කමයි මේ සිදු වෙන්නේ. පින්නතුනි මේ ධර්ම දානමය පින්කම ධර්මදේශනා මාලාවක් හැටියට පැවැත්වෙන තථාගත බල පැහැදිලි කරන දේශනා මාලාවේ තවත් එක දේශනාවක් තමයි මේ පින්නතුන් මේ විදිහට විසිරුවා හරින්න කටයුතු සංවිධානය කළේ. තථාගත බල 10ක් මජ්ක්‍ධිම නිකායේ මහා සීහනාද සූත්‍රයේ සඳහන් කරනවා. එයින් බල 5ක් පිළිබඳව අපි මේ වෙනකොට සම්පූර්ණයෙන්ම සාකච්ඡා කරලා ඉවර කළා. යම් ප්‍රමාණයක් සම්පූර්ණයෙන් කියලා සඳහන් කළාට යම් ප්‍රමාණයකට කරුණු සඳහන් කළා ඒ කාරණාව තේරුම් ගන්න පුළුවන් ආකාරයෙන්. මේ වෙලාවේ අපි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ 6 වෙනි තථාගත බලය. 6 වෙනි තථාගත බලය සත්වයන්ගේ ශ්‍රද්ධාදී ඉන්ද්‍රියන් දියුණු වුණු නූණු බව දන්නා නුවණ. මේ කාරණාවෙත් කරුණු කීපයක් අපි පහුගිය දේශනාවක සාකච්ඡා කරන්නට යෙදුණා. මේ දේශනා මාලාවේ 8 වෙනි ධර්ම දේශනාවයි මේ. ඉතින් මේ සත්වයන්ගේ ශ්‍රද්ධාදී ඉන්ද්‍රයන් දියුණු වුණු නූණු බව කියන කාරණාව බුදුරජාණන් වහන්සේ හඳුනාගත්ත හැටි තමයි මේ 6 වෙනි තථාගත බලයෙන් පැහැදිලි කරන්නේ. අපට හඳුනා ගන්න බැරි වෙච්ච බුදුරජාණන් වහන්සේට විතරක් හඳුනා ගන්න පුළුවන් වෙච්ච ඒ පුජ්‍යලයාගේ ස්වභාවයන්. ඒ ඔබ පිළිබඳවත් මා පිළිබඳවත් මේ ලෝකේ ජීවත් වෙන අන් සියලුම මිනිසුන් පිළිබඳවත් ඒ විතරක් නෙමෙයි අනිත් සත්වයන්ගේ ස්වභාවය පිළිබඳවත් දකින්න පුළුවන් පුදුමාකාර නුවණක් බුදුරජාණන් වහන්සේ ළඟ තිබුණා. අන්න ඒ නුවණින් තමයි භාග්‍යතුන් වහන්සේ මේ සත්වයාට සද්ධර්මය දේශනා කරනකොට මේ පුජ්‍යලයාට ධර්මයේ දේශනා කළ යුත්තේ කොයි ආකාරයෙන්ද කියන කාරණාව අවබෝධ කරගෙන ගැළපෙන විදිහට ධර්ම දේශනාව කළේ. ඒ පුජ්‍යලයන්ට ගැළපෙන විදිහටයි භාග්‍යතුන් වහන්සේගේ දේශනාව කෙරෙන්නේ. මිනිස්සු 100ක් හිටියොත් 1000ක් හිටියොත් ලක්ෂයක් හිටියොත් ඒ සියලු දෙනාට මේ දේශනාව ගැළපෙනවා. සඳහන් කරනවා
මේ මිනිසුන් සතු ශ්‍රද්ධාදී ඉන්ද්‍රියන් ශ්‍රද්ධා සති වීර්ය සමාධි ප්‍රඥා මේ ඉන්ද්‍රියන් පහම එක එක විදිහට තමයි එක එක පුජ්‍යලයාගේ ක්‍රියාත්මක වෙන්නේ. හැමෝගෙම එකම විදිහට ක්‍රියාත්මක වෙනවා නෙමෙයි. සමහර කෙනෙකුගේ ශ්‍රද්ධාව බොහොම වැඩි. ශ්‍රද්ධාව වැඩි වුණාට වීරිය නැහැ. සමහර අයගේ වීරිය වැඩි. වීරිය වැඩි වුණාට සතිය නැහැ. සමහර අයට වීරියයි ශ්‍රද්ධාවයි සතියයි තුනම තිබුණත් සමාධිය හරියට නැහැ. ඒ නිසා ඒ කරුණ මුදුන්පත් කරගන්න තියෙන අවස්ථාව හැම වෙලාවෙම මගහැරෙනවා. නමුත් භාග්‍යවතුන් වහන්සේ පුද්ගලයාගේ මේ කාරණාව හරියටම දකිනවා. වීරිය නැහැ කියවට ඔහුට වීරිය නැතුව නෙවෙයිනේ. කෙනෙක් බණ අහනවා. කෙනෙකුට පුළුවන් පැය දෙකක් විතර එක තැන ඉඳගෙන එකම වීරියෙන් බණ අහන්න. හැබැයි තව කෙනෙකුට පැය භාගයකට වෙලා වාඩි වෙලා බණ අහන්න අපහසු වෙන්න පුළුවන්. තව කෙනෙකුට විනාඩි 20කට වඩා ඉන්න බැරි වෙන්න පුළුවන්. ඒ එක එක පුද්ගලයාගේ වීරිය ඒ විදිහට වෙනස්. ඒ වීරිය අවබෝධ කරගෙන මේ කරුණ භාග්‍යතුන් වහන්සේ මනාව ධර්ම දේශනා කළේ මේ කරුණ ධර්මින්මයි. මේ පුජ්‍යලයාට අවශ්‍ය ප්‍රමාණය කොච්චරද? මෙයාගේ ශ්‍රද්ධාව දැන් වැඩිලා තියෙන්නේ කොච්චරද? ඒක භාග්‍යතුන් වහන්සේ මනාව දැකලායි ධර්ම දේශනාව කළේ. එතකොට බුදුරජාණන් වහන්සේගේ මේ හැකියාව අපේ ශ්‍රද්ධාව තියෙන ප්‍රමාණයෙන් තමයි අපි මේ කාරණාව පිළිගන්නේ. ධර්ම කාරණාවක් නමුත් යම් පුද්ගලයා බාරගන්නේ ශ්‍රද්ධාවේ තරමට. ඔහුගේ ශ්‍රද්ධාව යම් ප්‍රමාණයකට වැඩිලා එතනින් එහාට වැඩෙන්නේ නැත්නම් ඒ පුද්ගලයාට කවුරු කරුණු පැහැදිලි කරලා දෙන්න උත්සාහ කළත් ඔහු ඒක පිළිගන්නේ නැහැ. ඒක තමන්ගේ ශ්‍රද්ධාවේ ප්‍රමාණය. ඒ නිසා අපිට හරියට භාග්‍යතුන් වහන්සේ සරණ යාම කියන කාරණාව පවා අපහසු තත්වයකටපත් වෙනවා. මොකද භාග්‍යතුන් වහන්සේ සරණ යන්න බෑනේ සැක තියාගෙන. විතිකිච්ඡාව කියලා කිව්වේ බුද්ධ ආදී අටතැන පිළිබඳව සැකය. එතන තෙරුවන් පිළිබඳව සැකය මුලින්ම තියෙනවා. බුදුරජාණන් වහන්සේ පිළිබඳව යම් කරුණක් සැකයි නම් ඒ පුජ්‍යලයාට බුදුන් සරණ යන්න බෑ. එතකොට මේ සැක නැතුව මේ කරුණ පිළිගන්න පුළුවන් වෙන්නේ කොහොමද? ශ්‍රද්ධා මාත්‍රේම තමයි පිළිගන්න වෙන්නේ. කරුණු කාරණා දහම් කාරණා හොය අවබෝධ කර ශ්‍රද්ධාවෙන් මේ කාරණාව ඉවසන්න පිළිගන්න වෙනවා. අපිට අපේ මනසින් කවදාවත් බුදුරජාණන් වහන්සේ ගැන කල්පනා කරලා ඉවර කරන්න බෑ. අපි දිහා බලනවා වගේ බුදුරජාණන් වහන්සේ දිහා බලන්න පුරුදු වුණොත් ඒත් අපිට කවදාවත් භාග්‍යතුන් වහන්සේ සරණ යන්න හම්බ වෙන්නේ නැහැ. ඒ නිසා අපිට වඩා මහා කල්ප අසංඛ්‍ය ගානක් පාරමිතා සම්පූර්ණ කරලා දස පාරමිතාවන්ගෙන් පාරිපෝෂණයටපත් වෙච්ච මේ මහෝත්තමයන්න් වහන්සේ දිහා අපේ හැකියාවල් දිහා බලනවා වගේ බලන්න පටන් ගත්තොත් කවදාවත් අපිට සරණ යන්න බැරුව යනවා. අපිට වඩා උන්වහන්සේට මොනතරම් ශක්තියක් මොනතරම් අවබෝධ ඥානයක් තියනවද කියන කරුණම හැම වෙලාවෙම විමසමින් ශ්‍රද්ධාවෙන් යුක්තවම ඒ කටයුතු කළොත් විතරයි මේ කරුණ බාරගන්න පිළිගන්න පුළුවන් වෙන්නේ. මේ 6 වෙනි තථාගත බලය අපි යම් ප්‍රමාණයක් සාකච්ඡා කියලා සඳහන් කළා. ඉන්නතන බුදුරජාණන් වහන්සේට මේ එක එක පුජ්‍යලයා හඳුනා ගන්න තිබිච්ච හැකියාව පැහැදිලි කරන අවස්ථා කීපයක් ධර්මයේ තුල තියෙනවා. එයින් තව එක අවස්ථාවක් පිළිබඳව සඳහන් කළොත් සමහර අය ශ්‍රද්ධාව ඇති වෙලා පැවිදි වෙනවා. පැවිදි වුණාට සසරින් නික්මීමේ අදහසම නැහැ. සසරින් මිදෙනවා කියන අදහස ඇතිවම පැවිදි වෙනවත් නෙමෙයි. සමහර කෙනෙකුට මුලින් ඇතත් පැවිදි වුණාට පස්සේ ඒක වෙනස් වෙන්න පුළුවන්. තවත් වෙනත් හේතුන් නිසා පැවිදි වෙනවා වෙන්නත් පුළුවන්. නමුත් මේ පැවිදි වෙච්ච අය ගැනත් භාග්‍යතුන් වහන්සේ ඒක එහෙම්මම දැක්කා. ඒ නිසා මෙතන සඳහන් කරනවා පැවිදිව සිටියද නෛෂ්ක්‍රම්‍යාද්‍යාශය නැති කාමයම ගරු කරන කාමාද්‍යාශයේ ඇති පුජ්‍යලයෝ පැවිද්දන් අතරද ඇත්තා. පැවිදි වුණාට කාමයට තමයි බර.
ඒ කියන්නේ බොහෝ දේවල් වලට ඇලීමක් තියෙනවා, බැඳීමක් තියෙනවා. ඒක පැහැදිලි කරන එක කාරණාවක් ධර්මයේ සඳහන් කරනවා මේ රූපනන්දා කියන භික්ෂුණිය. මේ රූපනන්දා කියන තරුණිය පැවිදි වුණේ පැවිදි වීමේ ලොකු අවශ්‍යතාවයක් ඇතිව නෙමෙයි. මේ භාග්‍යතුන් වහන්සේගේ ඥාති සහෝදරියක්. ඒ නිසා රූපනන්දා කල්පනා කරනවා මගේ වැඩිමාළු සහෝදරයා පැවිදිලා බුදු වුණා. ඒ වැඩිමාළු සහෝදරයාගේ පුත්‍රයාද පැවිදි වුණා. මාගේ මවද පැවිදි වුණා. මාගේ සහෝදරයාද පැවිදි වුණා. එහෙව් එකේ මම පැවිදි නොවී ඉඳලා මොනව කරන්නද? එහෙම හිතලා ඇයත් පැවිදි වුණා. රූපනන්දා කියන නම ලැබුණෙම පුදුමාකාර ප්‍රියමනාප රූපයක් තිබුණ නිසා. ඇගේ රුවට ඇයද පුදුම විදිහට ප්‍රිය කළා. පැවිදි වුණාට ඇය අහලා තියෙනවා භාග්‍යතුන් වහන්සේ මේ රූපයේ තියෙන දුර්ගුණ දක්වනවා කියලා. ඒ වගේම මේ අනිත්‍ය දුක්ඛ අනාත්ම කියන ත්‍රිලක්ෂණය පැහැදිලි කරමින් ධම් දේශනා කරනවා කියලා. ඒ නිසා කවදාවත් මම බණහන්න ගියේ නෑ. මොකද බුදුරජාණන් වහන්සේ තමන්ගේ රූපයටත් නිග්‍රහ කරයිද කියලා හිතුණා. මේ භාග්‍යතුන් වහන්සේ රූපයට නිග්‍රහ කරනවා කියලා කෙනෙක් කියහම ඒ ධර්ම කාරණාව හරියට පිළිඅරන් තිබුණේ නෑ. අවබෝධ කරලා තිබුණේ නෑ. නැතුව ලස්සන කෙනෙකුට නිග්‍රහ කරන සිරිතක් භාග්‍යතුන් වහන්සේගේ නැහැ. නමුත් ඒ තමන් සතු රූපයට ඇලිලා ඒ ආත්මය කරගෙන ජීවත් වෙන අයට සත්‍ය වටහලා දුන්නා. ඒකයි මෙතන රූපයට නිග්‍රහ කළා කියලා සඳහන් කරන්නේ. නමුත් මේ තැනැත්තිය ගියේ නැහැ භාග්‍යතුන් වහන්සේ මුණ ගැහෙන්න. නමුත් නිරන්තරයෙන්ම බණ අහලා එන භික්ෂු භික්ෂුණීන් උපාසක උපාසිකාවන් භාග්‍යතුන් වහන්සේගේ ගුණමයි කියන්නේ. භාග්‍යතුන් වහන්සේගේ හැකියාවමයි වර්ණනා කරන්නේ. ඒ නිසා රූපනන්දාට හිතෙනවා මමත් යන්න ඕන බණ අහන්න. හැමෝම මගේ සහෝදරයාගේ ගුණම කියනවා. මමත් බණ අහන්න යනවා. උන්වහන්සේට පේන්න යන්නේ නැහැ. ගිහිල්ලා සද්ධර්ම ශ්‍රවණය කරන භික්ෂුණීන් වහන්සේලා කෙරවලේ පිටිපස්සේ පේන්නේ නැතුව වාඩි වෙලා ඉඳලා මම බණ අහනවා. රූපයට නිග්‍රහ කළත් එකම දවසේ ඔක්කොම නිග්‍රහයන් ටික කරලා ඉවර කරන්නේ නැහනේ. ඒ හින්දා එක දවසක් චුට්ටක් මොනවා හරි අහගත්තට කමක් නැහැ. නිග්‍රහ කළත් කියලා තමයි හිතෙන්නේ. එහෙම හිතිලා තමයි හොරෙන් බණ අහන්න යන්නේ. බුදුරජාණන් වහන්සේට පේන්නේ නැතුව වාඩි වෙලා බණ අහනවා. නමුත් භාග්‍යවතුන් වහන්සේට නොපෙනී එහෙම ගිහිල්ලා කෙනෙකුට ඉන්න පුළුවන්ද? ඒ කාරණාවයි මෙතන මේ පැහැදිලි කරන්නේ. රූපනන්දාවට භාග්‍යවතුන් වහන්සේට නොපෙනී ඉන්න කොහොමත් බෑ. මේ ලෝකේ කිසිම කෙනෙකුට භාග්‍යවතුන් වහන්සේට නොපෙනී හැංගෙන්නත් බෑ. මායයට නොපෙනී අපිට හැංගෙන්නත් බෑනේ. අපි කොහේ හිටියත් අවශ්‍ය වෙලාවට මායя එතෙන්ට එනවමයි. භාග්‍යවතුන් වහන්සේට හොරෙන් කොහෙවත් හැංගෙන්නත් බෑ. නමුත් මේ තැනැත්තිය ගිහිල්ලා කෙරවලේ වාඩි වුණේ භාග්‍යවතුන් වහන්සේට නොපෙනෙන්න. නමුත් ඇය මේ සිතුවිල්ල සිතනකොටම භාග්‍යවතුන් වහන්සේට ඇගේ සිතුවිල්ල අරමුණු වෙලා ඉවරයි. ඒ නිසා භාග්‍යවතුන් වහන්සේ දන්නවා අද රූපනන්ද බණ අහන්න එනවා කියලා. ඇය සද්ධර්ම ශ්‍රවණය කරන්න ගිහිල්ලා වාඩි වුණා. භාග්‍යවතුන් වහන්සේ කල්පනා කළා මෑගේ තියෙන මේ මාන්නාධික ස්වභාවයට සහ කාමාධික ස්වභාවයට, ඒ කියන්නේ තමන්ගේ රූපය පිළිබඳව තියෙන දැඩි ඇල්ම, ඒ ස්වභාවයට පිළිතුරු නැත්නම් ඇයට ඒකට උත්තරයක් දෙන්නේ කොහොමද? සර්වඥතා ඥානයට මේ ඕන දෙයක් පුදුම ඉක්මනට වැටහෙන්නේ. ඒ නිසා භාග්‍යවතුන් වහන්සේ හරියට කෙනෙකුගේ කකුලට පෑගිච්ච තියුණු කටුවක්, ඒ කටුව ඉවත් කරන්න අපි පාවිච්චි කරන්න ඕනේ තවත් තියුණු කටුවක්මයි. ඒ වගේ මේ රූපය නිසා මානෙන් මත් වෙච්ච මේ තැනැත්තියට ඒ මාන්නය නැති කරලා සත්‍ය අවබෝධ කරවන්න පාවිච්චි කළෙත් එවන් දෙයක්මයි. බුදුරජාණන් වහන්සේ ඇගේ රුවට වඩා 100,000 ගණනකින් ලස්සන රූපයක් මවලා ඒ තරුණිය 16 හැවිරිදි වයසේ වාගේ තරුණියක් තමයි මැව්වේ. මම ඇය භාග්‍යතුන් වහන්සේට පවන් සලනවා. දැන් මේක පේන්නේ භාග්‍යතුන් වහන්සේටත් රූපනන්දාටත් පමණයි. වෙන කාටවත් මේ රූපේ පේන්නේ නැහැ.
ඇය ඇතුල් වෙනකොටම දැක්කේ මේ රූපය. ඇයි කල්පනා කළා රුවට නිග්‍රහ කරනවා කීවට භාග්‍යතුන් වහන්සේ ළඟ ඉන්න තරුණිය කොයිතරම් සුන්දරද. දැන් ඇයට වෙන සිහියක් නැහැ රූපනන්දාවට. අර රූපේ දිහාම තමයි බලාගෙන ඉන්නේ. රූපනන්දාට හිතෙනවා මය දිහා බලහම මගේ රූපේ කොහොමද? හරියට හංස දේනුවක් ගාව නතර වෙච්ච කැවිඩියක් වාගේ මම කොයිතරම් විරූපීද මය ළඟ. ඒ නිසා අර තරුණියගේ මුහුණ දිහා බලනවා, අතපය දිහා බලනවා, ශරීරය දිහා බලනවා, හිස දිහා බලනවා, පාද දිහා බලනවා. මේ අංගපසංග දිහා බලාම ඇය එතන වාඩි වෙලා ඉන්නවා. භාග්‍යතුන් වහන්සේ දන්නවා දැන් මගේ හිත කොහෙ ගමන් කරලාද කියලා. ඒ නිසා මෑට මෙයින්ම පිළිතුරු දිය යුතුයි. ධර්ම දේශනා කරන ගමන් අදිෂ්ඨාන කරනවා මේ රූපේ ටික විරූප වෙන්නේ. මුලින් හිටියේ 16 හැවිරිදි වයසේ වගේ. ටික වෙලාවක් යනකොට 20 හැවිරිදි වයසේ වගේ වුණා. තව ටික වෙලාවක් යනකොට එක් දරුවෙකු බිහි කරපු කාන්තාවගේ ශරීර ස්වභාවය ඇති වුණා. තව ටික වෙලාවක් යනකොට ඒක වෙනස් වෙවි ගිහිල්ලා ඇය මැදිවියේ කාන්තාවක් වගේ වුණා. ක්‍රමක්‍රමයෙන් ඇය සඳහා සමයට ගමන් කළා. ඇය බොහෝම ජරා ජීර්ණ තත්ත්වයටපත් වුණා. ඇගේ අතපය වේදනා ගෙනත් දෙන ස්වභාවයටපත් වුණා. ඇය හිටි ගමන් එතනම ඇද වැටුණා. මහත් හඬින් ඇය වේදනාවෙන් කෑ ගහනවා. එය ඇහෙන්නේ රූපනන්දාවට පමණමයි. වේදනාවෙන් කෑ ගහලා මල මූත්‍රා පිට වෙවි මල මූත්‍රා ගොඩේ ඉඳලා ඇයි මැරිලා ගියා. ටික වෙලාවක් යනකොට ඇයි නිල් පාට වුණා. තව ටික වෙලාවක් යනකොට ඇයි ඉදිමිලා පුපුරන්න ගත්තා. තව ටිකක් වෙලා යනකොට නව දොරෙන් ඕජා වැగిරෙන්න පටන් ගත්තා. තවත් ටිකක් වෙලා යනකොට සත්වය ඇවිල්ලා ඇද කන්න පටන් ගත්තා. රූපනන්දාව මේ ක්‍රියාව ඉවර වෙනකම්ම බලාගෙන හිටියා. ඇයට පුදුමාකාර දුකක් ඇති වුණා. ඇයට පුදුමාකාර කලකිරීමක් ඇති වුණා. රූපය පිළිබඳව තියෙන තෘෂ්ණාව ඇගෙන් බොහොම වේගෙන් පහව යන්න පටන් ගත්තා. ඇය මේ කාරණාව හොඳට අවබෝධ කරගත්තා. කාරණාව අවබෝධ කරගත්ත ඇය තමන්ගේ ශරීරය කියලා කියන්නේ නැත්නම් මේ මම කියලා කියන්නේ නැත්නම් මේ කය කියලා කියන්නේ කාර්යයේ ලැබු කුණු ගොඩක් වගේ. ඊටාම අපිරිසිදු දෙයක්. තම සිරුරේ තියෙන නොසරුක් බව ඇයට නිරන්තරයෙන්ම දැනෙන්න පටන් ගත්තා. මෙච්චර කල රූපයට රැවටිලා හිටපු ඇයට මේ මුළු භවත්‍රයේම ගිනිගෙන දැවෙන්නා වගේ දැනෙන්න පටන් ගත්තා. ඇයගේ සිත නිරන්තරයෙන්ම කර්මස්ථානාභිමුඛ වුණා. කර්මස්ථානයට හැරුණා. තථාගතයන් වහන්සේ ඇයට උපකාර කළා. භාග්‍යතුන් වහන්සේ ඇයට උපකාර කරමින් මෙන්න මේ ගාථාව දේශනා කළා. ආතුරං අසුචින් පූතින් පස්ස නන්දේ සමුස්සයං උග්ගරන්තං පග්ගරන්තං බාලානං අභිපත්තිනං. මේ ගාථා රත්නේ භාග්‍යතුන් වහන්සේ දේශනා කළ ආතුරං අසුචින් පුතින් නිරන්තරයෙන් ලෙඩ වෙන ස්වභාවයෙන් යුක්තයි. නිරන්තරයෙන්ම අපද්‍රව්‍ය වලින් පිරීලායි තියෙන්නේ. නිරන්තරයෙන්ම ශරීරයේ සතු අපද්‍රව්‍ය නව දොරටුවකින් වැක්කිරෙන්න පටන් ගන්නවා. දිවාරය දෙකේම ශරීරයේ තුල පවත්නා මේ අපද්‍රව්‍ය මේ නව දොරටුවෙන්ම වැක්කිරෙනවා. ඒකට රැයද දවල්ද කියලා ભેදයක් නැහැ. පිරිස් අතරද නැද්ද කියලා ભેදයක් නැහැ. නිරන්තරයෙන්ම මේ නව දොරටුවෙන්ම අපද්‍රව්‍ය කලා හැලෙනවා. මේ ඇතුලේ තමයි ඒ සියල්ලම තියෙන්නේ. මේ කියා පාන්නක් මෙන් භාග්‍යතුන් වහන්සේ මේ ගාථාවේ විලාවේ ඒ දේශනාව ඇතුලේ පැහැදිලි කළා. ඊළඟට භාග්‍යතුන් වහන්සේ තවත් ගාථාවක් දේශනා කළා. යතා ඉදං තතා ඒතං යතා ඒතං තතා ඉදං ධාතුසෝ පුඤ්ඤතෝ පස්ස මා ලෝකං පුනරාගමි භවේ චන්දං විරාජිත්වා උපසන්තු චරිස්සසි. මේ ගාථාව බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාලා තථාගතයන් වහන්සේගේ මතු මාර්ගත්‍රය සඳහා විදර්ශනාව පිණිස මේ කරුණ පැහැදිලි කරලා ඇයට විදර්ශනාව පිණිසත් භාග්‍යවතුන් වහන්සේ තවත් ගාථාවක් දේශනා කළා. අට්ඨීනං නගරං කතං
මාංශ ලෝහිත ලේපනං යත්ත ජරාච මච්චුච මානෝ මක්කෝච ඕහිතු. මේ කරුණ ටික භාග්‍යතුන් වහන්සේ දේශනා කරලා ඉවර වෙනකොට රූපනන්දාව මාර්ගඵල අවබෝධ කරගත්තා. ඇය මෙතෙන්ට ආවේ ටිකක් බණ අහලා දැන් ටිකයිනේ අද දවසේ ආපහු යන්න හිතාගෙන. නමුත් ඇය තමන්ගේ ශරීරය පිළිබඳව තිබිච්ච සියලුම ඇල්ම විතරක් නෙමෙයි භවත්‍රය පිළිබඳව තිබිච්ච සියලුම ඇල්මෙන් නිදහස් කරන්න හැකියාව භාග්‍යතුන් වහන්සේට තිබුණේ ඇගේ ශ්‍රද්ධාදී ඉන්ද්‍රියන් කොයි ප්‍රමාණයටද දියුණු වෙලා තියෙන්නේ, ඒ ප්‍රමාණයට කොයි විදිහට කටයුතු කළ යුතුද කියන එක මනාව අවබෝධ කරගන්න භාග්‍යතුන් වහන්සේට පුළුවන්කම තිබුණ නිසා. ඒ මහත් වූ හැකියාව නිසා සසරින් මිදිච්ච අයම බොහොමයි කියලා සඳහන් කරනවා. ඊළඟට සඳහන් කරනවා පින්නතුනි නපුරුකමින් සිටින්නා වූ ඇතැම්හු ව්‍යාපාදගරුකෝය කරුණාධ්‍යාශයත්ෝය. ඇතැම් අය බොහෝම නපුරුයි. නමුත් පෙනුම බොහෝම කරුණාබරයි. ආදරය, දයාව, කරුණාව, මෛත්‍රිය වැක්කිරෙනවා වගේ පේන්නේ. නමුත් ඇතුළේ ස්වභාවය ඊට වඩා හාත්පසින්ම වෙනස්. සමහර වෙලාවට මගේ සැබෑ ස්වභාවය මේකයි. මේ තියෙන්නේ මගේ හැබෑ ස්වභාවය නෙමෙයි. ඒක අපිවත් දන්නේ නැහැ. මගේ සැබෑ ස්වභාවය මමවත් දන්නේ නැහැ. නමුත් ඒක භාග්‍යතුන් වහන්සේ දන්නවා. ඒ කියන්නේ මම ගැන මම දන්නේ නැහැ. නමුත් මම ගැන උන්වහන්සේ හොඳට දන්නවා. ඒ කරුණ පැහැදිලි කරන හොඳ උදාහරණයක් තියෙනවා පිටකයේ. අපි පිළිතුරු අහලා ඇති මේ වේදේහිකා කියන තැනැත්තිය පිළිබඳව කතාව. මේ කාරණාවේදී සඳහන් කරන්නේ අනුන්ට බොහෝ උපකාර කරමින් ඉන්න ඇතැම් අය ව්‍යාපාදගරුකයෝය. බොහෝම අනුන්ට උදව් කරනවා, උපකාර කරනවා. ඒ නිසා අපි හිතනවා හරිම සත්පුරුෂයි, හරිම ගුණගරුකයි, හරිම අනුකම්පාවෙන් පිරිච්ච චරිත කියලා අපි කල්පනා කළාට ඒ අයගේ අභ්‍යන්තරයේ ඊට වඩා හරි වෙනස්. ඒ කාරණාව තමයි මෙතන පැහැදිලි කරලා තියෙන්නේ. මේ සවැත් නුවර හිටපු කාන්තාවක් වේදේහිකා. ඇය පුදුමාකාර ගුණගරුක චරිතයක් හැටියට තමයි මිනිස්සු අතර ඉතාම ප්‍රසිද්ධයි. ආදරේ, කරුණාව පිරීලා. ඇය පිළිබඳව කතා නොකරන කෙනෙක් සවැත් නුවර නැති තරම්. ඇයට හිටිය එක දාසියක්, තරුණ දාසියක්. ඇයගේ නම කාලී. මේ දාසියට හැම පැත්තෙම අහෙන්න ලැබෙනවනේ දාසියගේ හාම්පුතාගේ තියෙන ගුණගරුකත්වය. ඒ නිසා දාසිය කල්පනා කළා මම හැබෑම ගුණවත්ද? එහෙම නැත්නම් ඇයට කිසිම දෙයක් අතපසු වෙලා පේන්න තියෙන්නේ නැතුව ඇයගේ සියලුම කටයුතු හරියටම සම්පූර්ණ කරලා දෙන ඇගේ දාසිය නිසා ඇය ගුණවත් වගේ මිනිස්සුන්ට පේනවද කියන එක මම පරීක්ෂා කරලා බලන්න ඕනේ. එහෙම විතර කාලී ඊළඟ දවසේ ටිකක් දවල් වෙනකන් නිදාගත්තා. වේදේහිකා කාලීට කතා කළා. ඇයි මෙච්චර වෙලා නිදාගන්නේ කියලා ඇහුවා. කාලී කිව්වා නෑ නිකන්. කේන්ති ගියා. කවල බැලුවා. කාලී දැනගත්තා ඇයට කේන්ති යනවා. මෙතෙක් මේ මුළු සවැත් නුවරම හිතාගෙන ඉන්නේ ඇයට කේන්ති යන්නේ. ඇයට කේන්ති යන්නේ නෑ හරි ගුණවත් කියලා. පහුවදත් නිදාගත්තා. හැබැයි පහුවදත් ඇයට කතා කරලා ඇහුවා ඇයි මෙච්චර වෙලා නැගිටින්නේ නැත්තේ? ඇයි කිව්වා නෑ නිකන්. එදා හොඳටම දොස් කිව්වා. තුන්වෙනි දවසෙත් ඇය හිතාමතාම නිදාගත්තා. එදත් කතා කළා. එදත් ඇහුවා ඇයි කියලා. නෑ නිකන් කිව්වා. එදා කේන්ති ගියා. දොරට දාන පොල්ල ළඟ තිබ්බ අරගෙන ඔලුවට ගැහුවා. ඒ වෙලාවේ කාලි මුදුලට පැනලා ලේ පෙරිපෙරි නගරේ පුරාම දුවදුව කිව්වා මෙන්න උඹලගේ ගුණවත් වේදේහිකාගේ තරම. ඇයට නොඑක ආකාරයෙන් උදව් කරන, උපකාර කරන, පිහිට වෙන මට ඇය දොරපොල්ලෙන් ගහලා මග ඔලුව පැලුවා. එකම දාසියක් ඉන්න ගෙදර සියලුම කටයුතු මම මට කරලා දෙනවනේ කියන කාරණාවත් ඇය හිතුවේ නෑ. මේ විදිහේ කාරණාවක් සඳහන් කරලා තියෙනවා. එතකොට වේදේහිකාගේ පෙනුම දකින්න ඕනෑම කෙනෙකුට ඊටාම ගුණවත් චරිතයක්. නමුත් බුදුරජාණන් වහන්සේ දන්නවා
මෙන්න මේ ගුණවත් චරිතයක් කියලා මිනිස්සු හඳුනාගත්ත තැනැත්තාගේ හෝ තැනැත්තියාගේ අභ්‍යන්තරය මොකක්ද කියලා. ඒක අවබෝධ කිරීමේ පුදුම හැකියාව බුදුරජාණන් වහන්සේට තිබුණා. ඒකනේ සමහර අයට කමටහන් ඉල්ලුවාට භාග්‍යතුන් වහන්සේ කමටහන් දුන්නේ නැත්තේ. බොහොම ශ්‍රද්ධාවෙන් එන්නේ. බැගෑපත් වෙලා ඉල්ලන්නේ. ඒ කොහොම බැගෑපත් වෙලා ඉල්ලුවත් සුදුසු නැති පුද්ගලයාට කමටහන දුන්නෙම නැහැ. ඊළඟට සඳහන් කරනවා පිළිතුරු මේ අනුසය යනු ප්‍රහීන භාවයෙන් සත්ත්ව సంతානෙහි පවත්නා කාමරාගාදී හුය. අනුසය සත්ත්ව సంతානේ ප්‍රහීන වෙලා යට තැම්පත් වෙලා තියෙන්නේ. උඩට එන්නේ නැහැ. නමුත් යම් වෙලාවක යම් තැනක මේ කාමයට ඉලිප්පෙන්න තැනක් දැක්කොත් මමවත් නොදැන පතුලේ තැම්පත් වෙලා තිබිච්ච මේ සිතුවිලි එකපාරම මතුවෙන්න පටන් ගන්නවා. මමවත් දන්නේ නැහැ ඒක. ඒතර මමවත් දන්නේ මාගාව එහෙම සිතුවිලි පතුලේ තියෙනවද කියලා. මේකට හොඳ උදාහරණයක් මේකටත් තිබුණ ධර්මයේ. ඒ කාරණාවේදී පැහැදිලි කරනවා මේ අනුසයිත කෙලෙස් වර්ෂ බොහෝ ගණනාවක් වුණත් හැංගිලා තියෙනවා. අපි දන්නේ තියෙන බව හැංගිලායි තියෙන. අපේ හිතේ අපි ගාව එහෙම කෙලෙස් නැහැ කියලා. නමුත් හැංගිලා තියෙනවා. මේ එක අවස්ථාවක සඳහන් කරනවා අපි බෝසතාණන් වහන්සේම එක කලෙක ධ්‍යාන උපදවලා රාගය යටපත් කරලා උන්වහන්සේ බඹලොව ඉපදුනා. දීර්ඝ කාලයක් බඹලොව හිටියා. බඹලොව කිසිම මේ කාමුක ක්‍රියාවක් බඹලොව නැහැ. දෙව්ලොව නම් දිව්‍යාංගනාවෝ ඉන්නවා. බඹලොව දිව්‍යාංගනාවෝ නැහැ. ඉතින් කාලාන්තරයක් කල්ප ගණන්නේ බඹලොව ආයුෂ තරම් දීර්ඝ කාලයක් රාගයෙන් වෙන් වෙලා බඹලොව ඉඳලා නැවත මනුස්ස ලෝකෙ ඇවිල්ලා ඉපදුනා. රජගෙදර රජබිසවගේ කුසේ. කාන්තාවන්ට කොයිතරම් අප්‍රසන්නද? කාන්තාව කොයිතරම් අප්‍රිය කරනවද? බඹලොව ඉඳලා න්යාවේ. ඒ නිසා මේ දරු පැටියා අම්මටවත් වඩා ගන්න බෑ. අතට ගත්තොත් අඬනවා. කිරිපොවන්න හැටියකුත් නැහැ. ඒ තරම්ම කාන්තාවන්ට අප්‍රියයි. නමුත් කිරිපොවල ලොකු මහත් කරන්න ඕනේ. රජු උපායක් පාවිච්චි කරලා කාන්තාවන්ට පිරිමි අය වාගේ ඇඳුම් අඳලා පිරිමියෙකුගේ පෙනුම තියලා තමයි මේ දරුවා කාන්තාවගේ අතට දීලා කිරිපොවන්නේ. කාලයක් මෙහෙම හැදුවා. ලොකු නාවස අවුරුදු 16 18 වගේ වයසට ආවා. කාන්තාවක් දිහා හැක්කරලවත් බලන්නේ නැහැ. තනියමම විවේකීව තැනක තමයි හැසිරෙන්නේ. නමුත් තරුණ වයසට එන පුතා රජකමටපත් කරන්න විවාහ කරවන්න ඕනේ. තාත්තට තියෙන ලොකුම ප්‍රශ්නේ තමයි පුතා විවාහ කරවන්නේ කොහොමද කියන එක. රජු එක දවසක් කල්පනා කර හිටියා. තරුණ නාටිකාංගනාවක් දැක්ක රජු බොහෝම බරපතල කල්පනාවක ඉන්නවා. ඇය ගිහිල්ලා රජුගෙන් ඇහුවා මහරජය මොන වාගේ කාරණාවක් නිසා ඔබ වහන්සේ මේ තරම් කල්පනා කරනවද? ඇයට සඳහන් කළා පුතා ගැන කාරණාව. ඇය සඳහන් කරනවා ස්වාමීනි ඔය කොයිතරම් කල්පනා කරන දෙයක් නෙමෙයි. මහරජතුමාට අවශ්‍ය පුතණුවන් විවාහ වෙනවා දකින්න. ඒක මම බාර ගන්නම්. ඔබතුමා ඒ ගැන හිතන්න එපා. මේ කාන්තාව ටික ටික කුමාරයාගේ චරිතය අධ්‍යයනය කළා. අධ්‍යයනය කරලා සේවකයන්ගෙන් ඇහුවා මෙයා වඩාත් කැමති දේවල්. මොහු හරි ආසයි ගීත අහන්න. කාන්තාව සේවකයන්ට කිව්වා මම ඈතට ගිහින් රැයට ගීතයක් කියනවා. එයට කුමාරයා දක්වන ප්‍රතිචාරය මොකක්ද කියලා මට කියන්න ඕනේ. ඇයි බොහෝම මිහිරි හඬින් ගීතයක් කිව්වා. ඒ කුමාරයා බොහෝම අවධානයෙන් ඒකට සවන් යොමු කරගෙන හිටියා. පහෝදා සේවකයෝ කිව්වා බොහොම ආසාවෙන් ඒක අහගෙන හිටියා කියලා. ඇයි ටික මාලිගාවට ලං වෙවි දවසින් දවස මේ ගීත අහන්න ළඟින් ඇහෙනවා. එක දවසක් රජ මිදුලෙම ඇහෙනවා. ඒ වෙලාවේ අහුව කවුද මේ ගීත කියන්නේ? අර ගොළුකව තරුණ කාන්තාවක්. ඇයි එක්කෙන්න මෙහාට කිව්වා. ඊට පස්සේ දැන් ඇය තමන්ගේ කුටියට මේක ආවා. දැන් ඇය ගීත කියනවා කුමාරයා ගීත අහනවා. ඇය ක්‍රමක්‍රමයෙන් නොයෙක් නර්තන ඉදිරිපත් කර කුමාරයාගේ
సంతాනයේ පතුලේ තැම්පත් වෙලා තිබිච්ච මෙන්න මේ රාගය නැමැති අනුසය ධර්මතාවය මතුවලා තිබුණෙම නෑ. ඒක උද්දීපනය කළා. ඊට පස්සේ මොහු කල්පනා කරනවා මා විඳින්නා වූ මේ රසය මේ ලෝකෙ වෙන කිසිම පිරිමියෙකුට එපා. මට විතරමයි මේ රසය ඕනේ. ඒ නිසා කඩුවක් අරගෙන වීදි බැහැලා හම්බෙන පිරිමියා මරන්න පටන් ගත්තා. මා විඳින මේ රසය වෙන කිසි පිරිමියෙකුට එපා. ඒ නිසා රජුලන්ට පුතා නගරේ තියාගන්න එක පවා මහ කරදරයක් වෙලා රාජ්‍යයෙන් පවා පිටුවහල් කරන්න සිද්ධ වුණා. එතකොට මුලින් හිටියේ කොහොමද? අම්මගෙන් කිරි බීවෙවත් නැහැ. පස්සේ යනකොට කාන්තාව මිස පිරිමියෙක් පෙන්වන්න බැරුව ගියා. එතකොට මේ කාමක තෘෂ්ණාව කියන එක නැතිම කරලාද මේ හිටියේ? නැතිනවා. භවත්‍රයේ දීර්ඝ වශයෙන් කාමසේවනය නොකරපු නිසා මේ தත්ත්වය ඉස්මතු වුණේ නැහැ. නමුත් ඉස්මතු වෙන්න කාරණාවක් එළඹිච්ච ගමන් ඒක ඉස්මතු වෙනවා අන් සියලු දෙනාටම වඩා ඉතා දරුණු විදිහට. බුදුරජාණන් වහන්සේ මෙන්න මෙවන් පුජ්‍යලයක් දැක්ක ගමන් භාග්‍යතුන් වහන්සේ දකිනවා මේ පුජ්‍යලයාගේ මේ අනුසය වශයෙන් තැම්පත් වෙච්ච කෙලෙස් මොනවද? කොතනද ඒක මතුවෙන්නේ? කොතනද ඒක මොහුට පහර දෙන්න පටන් ගන්නේ? ඒ කරුණ දැකලා භාග්‍යතුන් වහන්සේ හරියටම එතෙන්ට බෙහෙත් කළා. එහෙම පුජ්‍යලයාගේ චිත්තසංතානයේ ආශය වශයෙන් අනුශය වශයෙන් අවබෝධ කිරීමේ පුදුමාකාර හැකියාවක් බුදුරජාණන් වහන්සේට තිබුණා. මෙන්න මේ 6 වෙනි තථාගත බලය ඒ කාරණාවත් අවබෝධ කරන ස්වરૂපයක්. එතකොට පුජ්‍යලයන්ගේ පෙර පිං අද බොහොම දුගී. අද බොහොම දුප්පත් කෙනෙක්. අද වේල කණ්ඩ නැති කෙනෙක්. නමුත් අපිට හිතෙනවා පෙර පව් කරපු අය. පෙර දන් දීලා නැහැ. ආහාර පාන ආදීන් හිග වෙලා ඉන්නේ පෙර දුන්නේ නැති නිසා තමයි. ඔය අතර පෙර දුන්න අයත් ඇතැම් විට ඉන්නවා. නමුත් ඒ හැකියාව කුසල් නැතුව නෙමෙයි. ඒක මතුවෙන තැනට එනකන් මතුවෙන්නේ නැහැ. ඒ නිසා දුගියෙක් දිහා බැලුවත් භාග්‍යතුන් වහන්සේ දන්නවා මේ දුකියා යම් දවසක කෝටිපතියෙක්. මේ කවුරුවත් සලකන්නේ නැති අහිංසකයා යම් දවසක මේ සංසාර සාගරයේ මෙතර යන්න පුළුවන් කෙනෙක්. ඒ වගේ පුජ්‍යලයාගේ සාංශාරික කුසලය භාග්‍යතුන් වහන්සේ හොඳට දැක්කා. එහෙම දැකලා පිහිට වෙච්ච අය බොහොමයි මේ ශාසනය. අපිට ඒක තේරුම් ගන්න හින්දා අපි මෙහෙම උදාහරණයක් සඳහන් කළොත් අපේ පින්නතුන්ට මතකයි නේද සුනීත කියලා චරිතයක් තියෙනවා අපේ ශාසනයේ. සුනීත කියන්නේ කසල සෝදකෙක්. එතකොට සුනීත කියලා කියන්නේ කවුරුවත් ගරු කරපු නැති, කවුරුවත් අගය කරපු නැති, කාගෙන්වත් පිහිටක් නොලද අහිංසකෙක්. බ්‍රාහ්මණවරු, ශාස්ත්‍රීයවරු, උසස් ගෘහපතියෝ එනකොට මේ අය පාරේ මුණ ගැහෙන්නවත් තහනම්. මුණ ගැහුනොත් කසපාර ගහනවා. ඒ හින්දා මේ උසස් අය එනකොට ගෙඩියක් හොල්ලනවා. එතකොට ඒක ඈතට ඇහෙනවා මිනිගෙඩියේ. එතකොට මෙන්න මේ වාගේ පහත් අය පාරවල් වල අයිනේ ඉන්නවා නම් කැලේට පැනලා හැංගෙනවා. නොදකින්න ඕනේ. දකින්නවත් කැමති නෑ එහෙම අය. එහෙම කෙනෙක් තමයි සුනීත. බුදුරජාණන් වහන්සේත් ඒ පාරේ වඩිනවා. සුනීත එදත් තමන් සුද්ධ කරන කසල කද කරේ තියාගෙන තැන් වල බිම තියා ආයේ ඒක පුරව කර තියාගෙන පාරේ ඉස්සරහට එනවා. සුනීතර භාග්‍යතුන් වහන්සේ දැකලා දුවන්න හිතුන්නේ නැහැ. සුනීතර බුදුරජාණන් වහන්සේ දැකලා බය හිතුනේත් නැහැ. නමුත් සුනීතර බුදුරජාණන් වහන්සේනකොට එහෙමම පාරට වෙලා හිටගෙන හිටියෙත් නැහැ. සුනීත කසල කද පැත්තකින් තියලා භාග්‍යතුන් වහන්සේ වඩිනකන් මෙයා ටිකක් එහාට ගිහිල්ලා තිබ්බ ගෙදරක බිත්තියකට හේතු වෙලා හිටියා. නමුත් බුදුරජාණන් වහන්සේ සුනීත පහු කරලා වැඩියෙත් නැහැ. බුදුරජාණන් වහන්සේ සුනීත ගාවට වැඩියා. බුදුරජාණන් වහන්සේ සුනීතට නම කියලා කතා කරුවා. ජීවිතේ පළවෙනි වතාවට මේ පුජ්‍යලයට මේ තරම් කරුණාබර හදවතකින් ආමන්ත්‍රණය කරනකොට ඔහුට කොයි වගේ හැඟීමක් දැනෙන්නේ නැද්ද? අෂ්ටාංග සමන්වාගත බ්‍රහ්මස්වරය මොනතරම් ලස්සනද බුදුරජාණන් වහන්සේගේ හඬ. ඒ හඬින් පුදුම කරුණාවෙන් භාග්‍යතුන් වහන්සේ සුනීතට ආමන්ත්‍රණය කරනකොට ඇතිවෙච්ච සතුට. බුදුරජාණන් වහන්සේ සුනීතගෙන් අහුවා
සුනීත පැවිදි වෙන්න කැමති නැද්ද කියලා. සුනීත කිව්වා ස්වාමීනි අප වෙන්නන් කවුරු පැවිදි කරන්නද? මම පැවිදි කරන්නම් සුනීත. යමු මගෙත් එක්ක. සුනීතට පුදුම සතුටක්. ඇයි සුනීත අද මෙතන? සංසාරේ හැටි, සසන භයානකත්වය. සුනීතට මේ ජීවිතයෙන් රහත් වෙන්න පින් තියෙනවා. නමුත් ඇයි සුනීත කසල සෝදන්නේ එහෙනම්? මේ ජීවිතයෙන් රහත් වෙන්න පින් තියෙනවනේ. ඒ මේ ජීවිතේ කරපින්ද? නෑ සුනීත පෙර භවයක කරගත්ත පින්. එහෙම පින් කර සසර ඇවිදගෙන ඉන සුනීත එක කාලයක මනුෂ්‍ය ලෝකෙ ඉපදුනා බුද්ධ ශූන්‍ය කාලයක. ලෞතර බුදුරු නැහැ. පසේ බුදුරජාණන් වහන්සේලා වැඩ හිටියා. සුනීත උසස් කුලයක ඉපදිලා. සුනීත තරුණයි. තරුණ ළමයි එකතු වෙලා පාරයිනේ හිටියා. පසේ බුදුරජාණන් වහන්සේ පිණ්ඩපාතේ වඩිනවා. ඒ වෙලාවේ මේ උසස් පෙළපතක උපන්න මේ තරුණයා පසේ බුදුරජාණන් වහන්සේට විහිළු කෙරුවා. බුදුරජාණන් වහන්සේගෙන් අහනවා ඔබ කවුද? ශරීරේ පුරාම වන හැදිලා හොරි හැදිලා තුවාල වෙච්ච කෙනෙක් වගේ. මුළු ශරීරේම රෙදි කැලලකින් වහගෙන ඔබ මොනවට හිඟමනේ යනවද? නිකම්ම හිඟමනේ ගිහිල්ලා කාලා ජීවත් වෙන්න එපා. කරන්න වැඩක් නැත්තම් අනුන්ගේ ගෙවල් වල පිළිකණු සුද්ධ කර කසල ගොඩවල්වත් අයින් කරලා මොන හරි කාපන් නැය නැතුව මේ වාගේ වචන කිව්වා. ආන්ගේ අකුසලේ නිසා මෙයා ගිහිල්ලා නිරේ උපන්නා. කල්ප කාලාන්තරයක නිරාදුක් වින්දා. නිරාදුක් විඳලා මනුස්ස ලෝකෙ ඉපදිලා එයා කීවා කසල සෝදපන් කියලා. අනුන්ගේ ගෙවල් වල පිටිපස්සේ කැලි කසල අයින් කරපන් කියලා. ඒ වැඩේම මෙයාට කරන්න සිද්ධ වුණා. මේ කරගෙන යන්නේ ඒක. ඒකෝර සංසාරේ කොච්චර භයානකද කියලා අපිට හැඟෙන්නේ නැද්ද? අද මේ මනුස්ස ජීවිතේ මට කොච්චර වටිනවද? මේ ජීවිතේ මේ විදිහට ලබන්නේ මම කොයි තරම්නම් පින් කරන්නේද? අපේ හිතලා බලන්න. තමන් මොනතරම් පින් කරලා වෙන්න ඇද්ද කියලා. මේ ලෝකේ දුර්ලභම කාරණා හතරක් තියෙනවා. එකක් මනුෂ්‍යත්වය. තව එකක් බුද්ධාන්තරය. තව එකක් ක්ෂණ සම්පත්. අනිත් එක තමයි සද්ධර්මය. ලෝක ධාතුවේ දුර්ලභ යමක් තියෙනවා නම් මේ හතර තරම් දුර්ලභ දේවල් මේ ලෝකේ වෙන්නේ නැහැ. කල්පාන්තයේ දක්වා මේ හතර තරම් දුර්ලභ දේවල් ලෝකේ නැහැ. එතකොට මනුෂ්‍යත්වය අපිට ලැබිලා. බුද්ධාන්තරයත් අපිට ලැබිලා. ක්ෂණ සම්පත් ඇස් දෙකක් පේනවා, කන් දෙකක් ඇහෙනවා, අතපයත් හොඳයි, හිතන්න පුළුවන් හොඳ ඔළුවකුත් තියෙනවා, නිරෝගී කයකුත් තියෙනවා. මොකවත් අඩු නැහැ. ශ්‍රී සද්ධර්මයත් හිග නැතුව අපිට ලැබිලා. දැන් හිතන්නකො ලෝක ධාතුවේ තියෙන පරම දුර්ලභම කාරණා හතරම සහිතව පෝෂණය වෙලා උපදින්න අපි සංසාරේ කොච්චර පින් කරන්නද කියලා. එහෙනම් අපිට අපි ගැන ආපහු හිතන්න සිද්ධ වෙනවා. මෙයාට මේ වැරද්ද උනේ බුද්ධ ශූන්‍ය කාලයක ඉපදිච්ච හින්දා. අද මෙතන මෙහෙම හිටියට ඒ වාගේ ශූන්‍ය කාලවල ඉපදිලා ඔබයි මමයි කරගත්ත පව් නැද්ද? තියෙනවා. උස්සන්න බැරි තරම් බරට අපි පව් කඳු. අපි වගේ 100,000 ගණන් උසට මේ පිටිපස්සේ තියෙනවා අපේ සංසාරේ කරපු පව් කඳන්. තව විපාක දීලා නැහැ. මේ ජීවිතේ ඒවා විපාක දෙන්නත් බෑ. මේ ඉපදිච්ච උපත බොහොම ඉහළ තත්වයක තියෙන නිසා විපාක දෙන්න බැරුව මේ පව් පිටිපස්සට වෙලා ඉන්නවා. හැබැයි තන ආපු ගමන් ඒ වතුරු දහන් වෙලා නැහැ, විපාක දෙන්න පටන් ගන්නවා. එහෙමනම් සුනීත බුදුරජාණන් වහන්සේ එක ගියා. එක ගිහිල්ලා සුනීතර භාග්‍යතුන් වහන්සේ පැවිද්ද ලැබලා දුන්නා. සුනීත බුදුරජාණන් වහන්සේගෙන් කමටහන් ඉල්ලා ගත්තා. සුනීත භාවනා වැඩුවා. සුනීත බොහොම කෙටි කාලයකින් සසර කෙරවල කරගත්තා. එදා සුනීත මිනිස් වෙනකොට පැනලා දීවා. අද සඳහන් කරනවා නමෝ තේ පුරිසාජඤ්ඤ නමෝ තේ පුරිසුත්තම යස්සතේ ආසවා කීනා දක්ඛිනේ යාසි මාරිසේ. එදා මිනිස් වෙනකොට සුනීත හැංගුණා උසස් මිනිත් වෙනකොට. නමුත් මේ වෙලාවේ සඳහන් කරනවා ශක්‍ර දේවේන්ද්‍රයන් වහන්සේ. ඒ වගේම තවත් බොහෝ දෙවිවරු, ඒ විතරක් නෙමෙයි බ්‍රහ්මයෝ සියලු දෙනාම ඇවිල්ලා මේ සුනීත ස්වාමීන් වහන්සේ ගාව දන ගහනවා. ශක්‍ර දේවේන්ද්‍ර
දෙවිවරු බ්‍රහ්ම රාජයෝ ඇවිල්ලා දැනගන්නේ. එදා මිනිස්සු ඉස්සර අපිට පැනලා ගිහිල්ලා හැංගිච්ච සුනීත. වැඳගෙන දන ගහගෙන සඳහන් කරනවා පුරුෂ අජානීයයන් වහන්සේ ඔබ වහන්සේට নমස්කාර වේවා. පුරුෂ උත්තමයන් වහන්සේ ඔබ වහන්සේට নমස්කාර වේවා. නිදුකානන් වහන්සේ ඔබ වහන්සේගේ ආශ්‍රවයෝ ඡය වූහ. ඔබ වහන්සේ දක්ෂිනාවට සුදුසු වූහ. මෙහෙම කියමින් දොහොත් මුදුන් දී নমස්කාර කළා කියලා සඳහන් කරනවා ශක්‍ර දේවේන්ද්‍රයා ඇතුළු දෙවිවරුත් බ්‍රහ්ම රාජවරුත්. කාටද මේ එදා කසල හොදපු සුනීතට. සුනීතට මේ වාගේ තැනකට ඇවිල්ලා දෙවියන්ගෙන් බඹුන්ගෙන් වැඳුම් ලබන්න තරම් පිනක් සුනීත සතුව තියෙනවා කියන කාරණාව සුනීත දැනගෙන හිටියේ නෑ කවදාවත්. එදා සමාජයේ හිටපු කිසිම මිනිහෙක් ඒක දැක්කේ නෑ. කිසිම රහතන් වහන්සේ කෙනෙක් ඒක බලලා තිබුණෙත් නෑ. නමුත් සුනීත දැක්ක ගමන් බුදුරජාණන් වහන්සේ දැක්කේ මේ පුජ්‍යලයාට මෙහෙම තැනකට එන්න තරම් පින් තියෙනවා කියලා. ආන් ඒ පුජ්‍යල චිත්ත සංතානිය දැකීමේ හැකියාවත් ඒ පුජ්‍යලයාගේ ශ්‍රද්ධා සති වීර්ය ආදී ඉන්ද්‍රියන් මෙන්න මේ මට්ටමට දියුණු වෙලා තියෙන බවත් භාග්‍යතුන් වහන්සේ දැකගත්තා. ආන් එහෙම දකින්න තිබිච්ච හැකියාව භාග්‍යතුන් වහන්සේට විතරක් තියෙන සුවිශේෂී වූ හැකියාවක්. ඒ හැකියාව තමයි මේ 6 වෙනි තථාගත බලයේ හැටියට පැහැදිලි කරන්නේ. අද ධර්ම දේශනාවට තියෙන කාලය නිමා වෙලා තියෙන නිසා ධර්ම දේශනාව අපි නිමා කරමු. සම්මා සම්බුදුරජාණන් වහන්සේ සරණ යන්න භාග්‍යතුන් වහන්සේටම සතු මෙවන් සුවිශේෂී ගුණ පිළිබඳව කල්පනා කරලා උන්වහන්සේ පිළිබඳව ශ්‍රද්ධාව පිහිටවලා සරණ යන්න අපි සියලු දෙනාටම ශක්තිය, ධෛර්යය, වාග්ය, වාසනාව උදා වේවා කියලා ප්‍රාර්ථනා කරමු. අද ධර්ම දේශනාවේ දායකත්වය කළුබෝවිල පදිංචි නලින් සමරනායක මහත්මයා සහ ශාමා සමරනායක මහත්මිය විසින් උතුම් අරමුණ මියගිය දෙමව්පියන්ට සහ අප සැම සියලු දෙනාගේම නමින් සංසාරගතව මියගිය සියලුම ඥාතීන්ට පින් අනුමෝදන් කිරීම. සත් ප්‍රාර්ථනා කරනවා දේශකයන්න් වහන්සේට සහ උන්වහන්සේගේ දෙමව්පියන්ට නිරෝගී සුවය චිරජීවනයේ උදා වේවා කියලා ආශිර්වාද කරනවා. ධර්ම දේශනාව ශ්‍රවණය කළ ලංකා වාසී ලෝක වාසී සියලුම දෙනාට රත්නත්‍රි ආශිර්වාදයෙන් නිදුක් බව නිරෝගී බව චිරජීවනයේ උදා වේවා කියලා ප්‍රාර්ථනා කරන අතර ගෞරවනීය දේශකයන්න් වහන්සේටත් මහා සංඝරත්නයටත් සද්ධර්ම ශ්‍රවණය කළ සියලුම නෑදෑ හිතවතුන්ටත් උතුම් චතුරාර්ය සත්‍ය ධර්ම අවබෝධය ලැබේවා කියලා නැවත වතාවක් සිහිපත් කරනවා. පින් අනුමෝදන් කළ සියලු දෙනාටම පින් අනුමෝදන් වේවා. සද්ධර්ම ශ්‍රවණය කළ ධර්මයේ දානය කරවන්ට කටයුතු සංවිධානය කළ නලින් සමරනායක මහත්මයා සහ ශාමා සමරනායක මහත්මිය යන දෙපළටත් බාරස් කරගත්තා වූ සද්ධර්ම දානමය කුසලය ඒ දෙපළ ඇතුළු සියලු දෙනාටම අනුමෝදන් කරවමින් ඔබ අප සියලුම දෙනාට ඊ타ම ඉක්මන් භවයක ඊ타මත්ම කෙටි කාලයකින් සුඛ සහගත ප්‍රතිපදාවෙන් ආර්ය සත්‍ය අවබෝධයෙන් සැනසෙන්න මේ මහා කුසලයේ පාරමිතාවක් වේවා කියලා ප්‍රාර්ථනා කරමු. ආකාශට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝක ශාසනං දේවෝ වස්සතු කාලේන සස්ය සම්පatti හෝතු ච පීතෝ භවතු ලෝකෝ ච රාජා භවතු ධම්මිකෝ